අද අපිට තියෙන අමුතුම මුදා ගැනීමක් මේ සතා කාඩ්බෝඩ් පෙට්ටිය ඇතුලේ ඉන්නවා. එතකොට බොහොම සැරට දරුණුවට භූමි තෙල් ගඳ අපිට එනවා. හරි. එහෙනම් ওই විදිහට එදියට ගත්තා. මෙතන භූමි තෙල් ගොඩක් තියෙනවා. ඒක නිසා මොන විදියකටවත් බිම තියන්නත් බෑ. හරි. දැන් මේ ඇවිල්ලා ඉන්නේ කුකුල් කූඩුව කරන ආගෙක් ඉන්නවා. එයාව ගන්න මම සපත් දාගෙන මෙහෙම එනවා. සතත් එක්ක ගනුදෙනුව භූමි තෙල් ගැහුවේ ඇයි? මේ ගෙතේ කියලා පුතා මම සතාට ගහලාද භූමි තෙල්? කිදලා ඒකට වැදෙන්න නැතුව ඇති වෙටියක් ඉස්ස අපේ මහන්සියා. ඒක ඔතෙන් හරින් එක්කම බලාගෙන ඇයි? හරි. හා මේ පුතා. ඇයි? එයා ටිමියන්නේ? ටිමි. මම මේ ඔයාගේ වැඩකට ආවේ. පුතා මේ මෙතනින් තමයි මේකේ උත්සාහ තියෙන්නේ. හා. අරින් නැතුව නේද? හරි. හරි මෙන්න මෙතන තමයි. ඔව්. ඉරේද එකෙක් මරලා ගියා. ඒ කවුද? මරලා ගියා කියන්නේ? මේක ඇතුළේ ඉන්නවනේ මෙයා. ඉන්නවනේ. දැන් මට ගියා. මේ පූස් පැටවු නිසා ඇවිල්ලා තියෙන්නේ. ඔව් කන්ට තමයි පුතා. ඒ අයියෝ. හරි මෙතන පූස් පැටියෙක් ඉන්නවා. ඉතින් එයාව එයා නිසා තමයි මෙන්න මේ යාළුවා ඇවිල්ලා ඉන්න. මෙතන තමයි ඉන්නේ. අපිට අද වීඩියෝ එක දාගන්නවත් වෙන ක්‍රමයක් නැහැ. ඔක්කොම තනියෙන් කරන්න ඕනේ අද. හරි. ප්‍රමාණයෙන් ටිකක් ලොකු නාගයෙක් ඉන්නේ. ඉතින් භූමි තෙල් වැදිලාද කියන එකයි ප්‍රශ්නේ. භූමි තෙල් මේ කාඩ්බෝඩ් පෙට්ටියට නම් වැදිලා තියෙන්නේ. භූමි තෙල් වැදිලා තියෙන්නේ. ඉතින් අපි සතාව ගොඩ ගමු. මේ පුංචි බලල් පැටිය නිසා තමයි එයා ඇවිල්ලා තියෙන්නේ. දැන් කලබල කරගන්න බයයි. බලල් පැටව 3 දෙනෙක් ඉඳලා ඔය. හරි. අපි මේ පැත්තෙන් ටිමි ඔයා ඉන්න අයින් වෙන්න පොඩ්ඩක්. හරි. හරි මේ තමයි සතා භූමි තෙල් වැදිලා තියෙන්නේ. ඉතින් අපි ආව අරගෙන දැන් සෝදලා හොඳ ක්‍රමයකට ප්‍රතිකාර කරලා අරගමු. හරි. එයා යන්නේ භූමි තෙල් ගෑවිලා තියෙන පෙට්ටියක් ඇතුළට. හරි. ඔන්න අපේ ආරක්ෂාව හැදුනා. හරි. නෑ හරි ඔහොම ඉන්න දෙන්න. මේ ටිමි. ඔයා යන්න. මේක ඔයාගේ වැඩක් නෙවෙයිනේ. යන්න. යන්න. ටිමි යන්න. වතුර ගහනවා හොඳේ. මේ යන්න. වතුර පාරක් කනවද? යන්න. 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 එන්නේ මෙහෙට. අද අපිට තියෙන අමුතුම මුදා ගැනීමක් මේ සතා කාඩ්බෝඩ් පෙට්ටිය ඇතුලේ ඉන්නවා. එතකොට බොහොම සැරට දරුණුවට භූමි තෙල් ගඳ අපිට එනවා. හරි. එහෙනම් ওই විදිහට එදියට ගත්තා. මෙතන භූමි තෙල් ගොඩක් තියෙනවා. ඒක නිසා මොන විදියකටවත් බිම තියන්නත් බෑ. හරි. මෙයාව එළියට ගත්තා. දැන් කිසි දෙයකට බය වෙන්න එපා. දැන් ඔයාලා දැක්කනේ මම කාඩ්බෝඩ් පෙට්ටිය පිටින් ඔහොම අතට අරගෙන ගත්තේ. එහෙම කලබල වෙන්නේ නැහැ. සතා. මට ෂැම්පු ටිකක් ඕනේ. දුව ෂැම්පු තියෙනවා. දුව. මේ යාළුවා ඔයා යන්න මෙතන නායෙක් ඉන්නේ. කොහෙද ඔය යන්නේ? පුතා ෂැම්පු නෑ. සපන්ජා ඒ හලෝ. යනවා.
පිස්සාට නැතුව. ජීවිතේ පා කියලාද ඇවිල්ලා තියෙන්නේ. යන්න. සබන් ටිකක් ගමු නේද අපි? හරි මෙතන වෙන සත්තු නෑ වගේ. ඇතුළට රිංගලා තියෙනවා ගොඩක්ම. තාමි කේටෝද මොනවද වගේ තියෙන්නේ. හරි පොඩ්ඩක් බලන්න. ඒක ෂැම්පූ එකක් හරි. ෂැම්පූ ටිකක් දාමු. රයිට්. මේ ඉන්න සතා ගොඩක් වේදනාවෙන් ඉන්නව ඇත්තේ. මේ ඔයා මොකද්ද මේ කරන්නේ? යන්. ටිමියන්. නෑ එන්නේ නෑ. එහෙම වෙන්නේ නෑ මේ භූමි තෙල් තමයි වැඩේ. හරි අපි මෙතනින් මේවා අයින් කරලා සතාව සෝදලා අරගමු. මාමවත් පේන්න සතාවත් පේන්න. ඔයාලා වීඩියෝ කරගන්න තියෙන. දැන් වීඩියෝ වෙනවා හොඳේ. හරිද වීඩියෝ වෙනවා. ෆෝන් එක මේ පැත්තටම හරවලා තියාගන්න. වෙන කොහෙටවත් හරවන්න එපා හොඳේ. හරිනේ. හරි එහෙනම් යාළුවෝ ඔන්න අමුතු මුදාගෙන මම ඔයාලට ඉස්සෙල්ලා පෙන්නෝ කාඩ්බෝඩ් පෙට්ටියකින් අපි අරගත්තා. එයා හිටියේ පූස් පැටව 3 දෙනෙක් හෝ දෙන්නෙක් ඉන්නවා. දැන් ඔය සද්ද ඇහෙනවා. පූස් පැටව ඉන්න කූඩුවේ තමයි හිටියේ. ඉතින් අපි එළියට ගන්න හදනකොට එයා එළියට ආවා. ඒ කියන්නේ ටිකක් එළියට ආවා. හැබැයි කාඩ්බෝඩ් පෙට්ටියක් ඇතුළට රිංගුවා. මේ තියෙන ඒ කාඩ්බෝඩ් පෙට්ටිය. ඉතින් දැන් කාඩ්බෝඩ් පෙට්ටිය ඇතුලේ සතා ඉන්නවා. එළියට ගන්නකම් එයාගෙන් කිසිම කරදරයක් තිබුණේ නැහැ. හරි. එහෙනම් එයාව එළියට අරගෙන අපි එයාට හොඳ ප්‍රතිකාරයක් කරලා සෝදන්න ඕනේ. සෝදලා අරගෙන යමු. මේ ඔයා දැන් මගෙන් ගුටි කනවා හොඳේ. හරි. පොඩි මොටෝ දෙයක් කරලා ඉන්නවා. හොදන උටේ ඉදිරියටම කතා කරලා දෙන්නේ. සාදෙන්නේ පහෝදන. පුතේ ඔයා බය වෙන්න එපා. ඔය පැත්තට එන්න දෙන්නේ නැහැ. ඒක හරි. හොඳට දැනෙනවා. ඕම ඉන්න පුතේ ඔයා බය වෙන්න එපා. බලන්න. හරි. හොඳට දැනෙනවා. හොඳට භූමි තෙල් තියෙනවා මෙයාගේ ඇඟේ. ගොඩක් ලිස්සන ගතියයි. ඒක නිසා අපි දැන් මෙයාව සෝදන්න ඕනේ. හරි. අරින්න පුතා කරකොල. වතුර එන්නේ නැහැ නේද? අනේ ඒකේ වතුර නෑ පුතාද. අද ඔය සතා ජරා කරනවා බය වෙලා ඉන්නේ හොඳ හැටි. වතුර ටිකක් ගන්න විදිහක් නැහැ තාකට එතකොට. ඉන්න පුතා භාජනයකට මම දෙන්න. නෑ ඔය ඉන්නේ ඔය අම්මා. ඇතුලේ බකට් නෑ. ඔය ඉන්නේ පා. ඇතුලේ බකට් නෑ. සතාගේ වෙලාවට ඉතින් අද එක ටැප් එකකවත් වතුර ඉන්නේ නැහැ. හොඳට හැදුණු කිලෝ එකමාර විතර සතෙක් මේ දඟලන්නේ. එයාට අර බකටේ වතුර තියෙනවද? බකට් එකේ නෑ. අරගේ තියෙනවා එකක්. එහා පැත්ත ඔය අපතේ අර බකටේ බලන්න. චූටි පුතේ වාඩේ පැත්තට වීඩියෝ ගන්න පුළුවන් නේද? බෑ. මේ අල්ලා Kimi anda. ඒක අපේ අල්ලගෙන ඉන්න. ඔව් ඒක ගමක් නෑ. මට මේ ෂැම්පු ටිකක්. මොකද?
ඔතන ඔය කැමරාව වැහිලා තියෙනවා. ඇඟිල්ලට වැහිලා තියෙනවා. මේ පැත්තේ වම් අතට වැහිලා තියෙනවා. ඉස්සෙන් උඩ වම් අතට වැහිලා තියෙනවා. නෑ අන. ඔව්. හරි. මේ සතාගේ ඇඟිල්ල නොදැන උඹ නිසා අපිට මෙහෙම ගන්න වෙනවා ඒකව. right. ෂැම්පු ගාලා නාන හන්ද ටිකක් ලස්සන වෙයි. හරි එහෙනම් භූමිතෙල් ටික ගොඩක් තව තියෙනවා. අපි ගිහිල්ලා ආපහු ඔය තව වතුර නෑ. එපා. එපානේ. ඕකේ කැමරාව වැහිලා තියෙන. තාත්තා මාව පේනවද ඔක? ඔව් පේනවා හොඳට පේනවා. රයිට්. ඔව් හොඳට පේනවා. මේ අපි දැන් බෝතලයකට දාගමු. බෝතලේ දාගන්න. හොඳට අඩි 5මාරක් වැඩුණු සතේ. හරි. එහෙමනම් අපේ වැඩ හරි මෙතන තියෙන භූමි තෙල් තියෙන මූඩිය. ඉතින් මල්ලක් වගේ දෙන්න දාගන්න. මේ ඔක ගහලා එළවන්න කහ. ඔක නම් ගෙට දාලා වහගන්න. එහෙමනම් ඔය විදිහට වැඩ ඉවර වෙන්නේ. පූස් පැටව හිටපු පූස් පැටව 3 දෙනෙක් හිටපු කූඩුවකයි හිටියේ. එක්කෙනෙක් ගිලලා දාලා තියෙනවා. ඉතින් ඉතිරි කට්ටිය බේරගන්න මෙයාගේ ජීවිතයත් බේරලා අපිට පුළුවන්කම ලැබුණා. දැන් මෙයාව නාවන්න තියෙනවා, සෝදන්න තියෙනවා, කොහොමාරිකා ගන්න තියෙනවා. ඔයාලා අපිත් එක එකතු වෙලා ඉන්න ඉස්සරහට මෙයාගේ වැඩ ටික ඉදිරියේදී පෙන්නන්නම්. හරි. එහෙනම් දිගටම එකතු වෙලා ඉන්න ස්නේක්ස් විත් චතුර Facebook page එකට, ස්නේක්ස් විත් චතුර YouTube channel එකට. අපි තව වැඩ කරමු මේගොල්ලෝ වෙනුවෙන්. මේ තමයි ගිල දාපු පූස් පැටියා. තව මේ විදිහම තව දෙන්නේ කූඩුවේ ඉන්නවා. ඒගොල්ලෝ කෑ ගහනවා. පව්. අහිංසක සත්තු ඉතින් මෙතන තමයි මුල්ලේ හිටියේ. දැන් ඒගොල්ලෝ බය නැති නිසා වෙන පැත්තකට ගිහිල්ලා කිටි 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 කිටි. අයියෝ. ඔයාගේ ඉතින් යාළුවෝ ඉවරයිනේ. දැන් 3 දෙනෙක් ගිලලාද යා? නම් මේ තමයි අද බේරුණු සතා. මෙයත් මැරිලා තියෙනවා දෂ්ටනයක් වෙලා. ඊළඟට මේ ඉන්නේ යා ගිල දාපු එක්කෙනා. ඉතින් ওই විදිහට පූස් පැටව් 4 දෙනෙකුගෙන් දැන් එක්කෙනෙක් ඉතිරි වෙන්න වැඩ ටික වෙලා තියෙනවා. ඉතින් අපි මේ නාගයාව අරගෙන ගියාට පුරුදු වාසස්ථානෙම පුංචි පැටියව තියෙනවා. වෙන අනතුරක් වෙන්න නොදී තියාගනි. මේ ගෙදර ඉතාම හොඳ පිරිසක් ඉන්නේ. සත්තුන්ට ගොඩක් ආදරේ පිරිසක් ඉන්නේ. මෙයාව තියාගනි.